ආයුබෝවන් වාසනාවන්. ඉතින් ගියවර ලෝක කුසලානයේදී අපි ඔබව ෆෑන් ටොක්ස් වලින් හමු වුණා වගේම මෙවර 20යි 20 කුසලානයේදීත් හමු වෙන්න බලාපොරොත්තු වෙන තමයි අපි ඔබේ ආලින්දයට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඉතා ක්‍රීඩාශීලී සැන්දෑවක මං කියන්න කැමතියි ඇත්තටම අපි ශ්‍රී ලංකාව සහභාගී වෙන සෑම තරගයකදීමත් ඒ වගේම අවසාන වටේ පැවැත්වෙන සියලුම තරගවලදීත් ඔබව හමු වෙන්න අපි එනවා ඔබේ ආලින්දයට. ඉතින් අද තරගය අදින් ආරම්භ වෙනවා ලෝක කුසලානය. ඉතින් අද තරගය තමයි ශ්‍රී ලංකාව සහ සිම්බාබ්වේ අතර පැවැත්වෙන්නේ. ඇත්තටම කියනවා නම් අද තරගය ඒ තරම් අපිට අමාරු වෙන එකක් නෑ. මොකද ඊළඟ තරගය දකුණු අප්‍රිකාවත් එක්ක තියෙන තරගය තමයි අපි පොඩි අවධානයකින් මේ සෙල්ලම් කරන්න ඕනේ. ඒක වැරදි. එහෙම කියන එක වැරදි. එහෙම කියන එක වැරදි කියන්නේ දැන් සිම්බාබ්වේ කණ්ඩායම කියලා එහෙම සුළු කොට එහෙම තකන එක වැරදි. ඒ කියන්නේ හැම තරගයක්ම වැදගත් තරගයක්, වටිනා තරගයක්. අනිත් එක තමයි දැන් සිම්බාබ්වේ කණ්ඩායමේ අලුත් ක්‍රීඩකයෝ ගොඩක් ඉන්නවා. අපි ඒගොල්ලන්ගේ දක්ෂතාවයන් අපි දන්නේ නෑ. ඒගොල්ලෝ ඉතාම දක්ෂ අය ඉන්න පුළුවන්. දැන් අපි දන්න අය ඉන්නවා බ්‍රෙන්ඩන් ටේලර්, එතකොට මටන් බුරා ඒගොල්ලෝ ඉන්නවා. කවුද? බ්‍රෙන්ඩන් ටේලර්, මටන් බුරා කියලා හිටියේ ඉස්සර ඉඳන්. මටන් බුරා? ඔය මොකද එල්ටන් මටන් බුරා. එල්ටන් චිගම්බුරා. චිගම්බුරා. චිකන් එකෙන් තමයි මම මතක තියන් හිටියේ. ඒක චිකන් එකයි මටන් එකයි පැටලුණා මට. ඒක පොඩ්ඩක් ඒකයි වුණේ. කියන්න නෑ කියන්න නැති දැන් ඒ වගේ අර අලුත් ක්‍රීඩකයෝ ඒගොල්ලන්ගේ දක්ෂතාවයන් තියෙනවා. පරණ අය විදියටම හිතන්න නරකයි. ඒකයි මං කියන්නේ නැති. ඔව් ඉතින් කෙසේ වෙතත් අපි බලන්න ඕන දැන් මේ 20යි 20 කුසලානෙටත් අපි ගියවර ලෝක කුසලානයේදී වගේම මේ 20යි 20 කුසලානෙටත් අපි හොඳට සූදානම් වෙන්න ඕන. ඔය ඇත්තටම සූදානම් වෙනවා කියනකොට මේ අපේ අයියයි අයියා බැඳපු අක්කයි දෙන්න හොඳටම සූදානම් වුණා. ටීවී එකක් ගෙනා ලොකු ස්ටෑන්ඩ් එකක් ගෙනාවා. එතකොට ඔය ටීවී එක තියන්න ස්ටෑන්ඩ් එකක් ගෙනාවා, හාන්සි පුඩු දෙකක් ගෙනාවා. හාන්සි පුඩු දෙකක්? ඒ කකුල් උඩ තියන්න මැච් එක බලන්න හාන්සි පුඩු දෙකක් ගෙනාවා. එතකොට ඔයා? මං එතන බිම ඉඳගන්නේ, බිම හොඳයි එතන. මේ පොල් තෙල් ගෙනාවා, කෑලි මිරිස් ගෙනාවා, අල ගෙනාවා, බීලුණු ගෙනාවා, කෙහෙල් මොහයක් ගෙනාවා, හොඳ පිහියක් ගෙනාවා කැපෙන හීනට. මොකටද ඒවා මොකටද? ඒ කට්ලට් හදන්න. ආ ඒ දානයක්ද? නෑ නෑ මැච් එක බලනකොට ඉතින් කට්ලට් හදලා සෝස් වල දාදා කන්න සෝස් බෝතලේ ලොකු can එකක් ගෙනාවා. එහෙම තමයි ලෑස්ති වුණා මැච් එකට හොඳට. ඔය ඔක්කොම ගෙනාවත් ඔයගොල්ලන්ගේ අයියා එක දෙයක් ගෙනල්ලා නෑ කියලා මට කියන්න පුළුවන්. ඇයි මොකද්ද? ඒ කියන්නේ දැන් අපි සිම්බාබ්වේ තරගෙ දින්නම් පත්තු කරන්න රතිඤ්ඤ පැකට් එකක් ගෙනල්ලා. ආ ඒක තමයි මම දැන් අයියාගෙන් ඇහුවා ඇත්තටම අයියා රතිඤ්ඤ ටිකක්වත් ගෙනාවා නම් හොඳයි නේද කියලා. අයියා ඒත් කිව්වා ඕනේ නෑ මල්ලි අක්කගේ අම්මා එනවනේ අද හවසට අපේ ගෙදරට එයා ඉන්නකොට රතිඤ්ඤ ඕන වෙන්නේ නෑනේ කියලා කිව්වා ඉතින්. දැන් ඔය කියනකොට දැන් අපේ ගෙදරත් එහෙමයි. අපේ අයියා ක්‍රිකට් කියන්නේ අයියාට ක්‍රිකට් තියෙනවා කණ්ඩ ඕනෙත් නෑ. එහෙමද? අක්කා ටිකක් මෙහෙ අක්කා වගේ නේ වෙනස් අපේ. අපේ අයියා බැඳලා ඉන්න අක්කා. එයා එච්චර ක්‍රිකට් වලට කැමති නෑ. දැන් මේ ඔය ක්‍රිකට් ගැන කතා කරන අද උදේ මං අහගෙන කියනවා මේ අයියා කියන මේ මැච් එක දැන් හවස ඔහොම ගාලා දැන් කී කී ඉන්නවා. ඉන්නකොට අක්කා බයිනවා. අර කිසි දෙයක් මතක නෑ. අර ළමයාගේ වැඩක් වුණා. ඒවා මොකක්වත් මතක නෑ. මේ මැච් නම් මතකයි ක්‍රිකට් නම් මතකයි කියලා. කියලා මොකද මට මතක නැත්තේ කියලා දැන් අයියා කියනවා. ආ මතක නම් කියන්න බං අපි දෙන්න අපි බැඳපු දවසවත් ඔයාට මතකද? කියලා අක්කා ඇහුවා. මං අහගෙන අයියා කියනවා ඔව් මොකද මතක නැත්තේ නුවන් සොයිසා මේ හැට්‍රික් එකක් ගත්ත දවසේනේ අපි බැන්දේ කියලා කිව්වා. ඇත්තට ඔයගොල්ලෝ මේ කතා කරන්නේ ගෙදර පවුල් වල ප්‍රශ්න ඒවා නෙමෙයි මම කියන්නේ දැන් ඇත්තට අපි ක්‍රිකට් ගැන කතා කරමු නැවතත් නෑ මං මේ අවස්ථාවේදී විශේෂයෙන් යමක් කියන්න ඕනේ මං හිතන එක කියන එක මගේ යුතුකම කියලා. අපි පුළුවන් තරම් අපි බලන්න ඕන පන්දු යැවීමේදී පවර් කට් එක වෙලාවට ලසිත් මාලිංගව යොදා ගන්න. පවර් කට් එකක් කියනවා? නෑ පවර් ප්ලේ එක වෙලාවට අර පවර් කට් එක අර පව් ටිකේ පවර් කට් එක කිව්ව හින්දා මං නිතරම කියුනේ මේ පවර් ප්ලේ එකට පුළුවන් තරම් අපි බලන්න ඕන ලසිත් මාලිංගව යොදව ගන්න. මොකද ඒකෙන් අපිට පුළුවන් ලකුණු ටිකක් අඩු කරගන්න. ඔව් ඒ කියන්නේ මේ ස්ට්‍රැටජි එකක් කියන්නේ. ඔව් අන්න අර අන්න ඒක හරි. දැන් අපි ඒ ගැනත් කතා කරන්න ඕන විශේෂයෙන් දැන් 20 20 ක්‍රිකට් වලට අලුතෙන් ආපු ගද ස්ට්‍රැටජික් ටයිම් අවුට් කියන එක. ඒ දැන් මේක කොහොමද ස්ට්‍රැටජික් ටයිම් අවුට් කියන එක? ඔය ක්‍රමයත් අපේ තමයි ගෙනාවේ අපේ කණ්ඩායම. ඒ කියන්නේ ස්ට්‍රැටජි ටයිම් අවුට් එක පාවිච්චි කරේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලා. ඔව් අපේ කණ්ඩායම. අපේ මේ පහළවෙල බෆලෝස්ලා අපේ ටීම් එක. මොකද? පහළවෙල බෆලෝස්ලා තමයි ඔය කිව්ව එක පාවිච්චි කළේ මුලින්ම. දැන් එතකොට මේ කජුවත්තේ නැද්ද දැන්? කජුවත්තේ නෑ මට ඉන්න බෑ මගේ ලයිෆ් ස්ටයිල් එකට එතන සෙට් වෙන්නේ නෑ. මං ඊට පස්සේ ඒගොල්ලන්ගෙන් අයින් වුණා මට. ඒගොල්ලන් ක්‍රිකට් හරියන්නේ නෑ. හරියන්නේ නෑ. බොරු බොරු. මොකක්ද දන්නවද උනේ? මේගොල්ලන්ගේ අක්කයි කජුවත්තේ පොල් සමනලගේ අක්කලා සීට්ටුවක් දාලා. හරිද ක්‍රිකට් කතාවක් නේ මේක. සීට්ටුවක් දාලා අක්කා සල්ලි දීලා නෑ මග ඇරලා දැන් ඒගොල්ලෝ ඒ අක්කලා අක්කලා රණ්ඩු ගෑනු කට්ටිය රණ්ඩු වෙලා. ඒක හින්දා මෙයාටත් ඒ යන්න බෑ. එහෙමද? ආ ඒකනේ ඇත්ත කතා ඇත්තනේ ඉතින් බොරුවට කියන්නේ. හරි හරි දැන් කියන්නකෝ ඔයගොල්ලන්ගේ හරි හරි ලොකු මේක මොකද්ද පාලවැල බබලෝස්. ඔව්. හරි නම ඒක පාලවැල බබලෝස්. ඇයි ඔයගොල්ලන්ගෙත් එහෙමනේ? ඉතින් අපි පස් කෑල්ලේනේ අපි. ඉතින් පස් කෑල්ල යුනයිටඩ් මේගොල්ලන්ගේ නම. ඉතින් මොකද්ද? පස් කෑල්ල යුනයිටඩ්. අපි කතා කරමු. ඔව් දැන් ඇත්තටම ඔයගොල්ලෝ ඒ කියපු ඒ තාක්ෂණය අපි තමයි මේක භාවිතා කළේ. මොකද්ද අපි කියපු එක කියන්නේ? ඔය දැන් ඔය දෙන්නම කිව්වේ ඒක. මොකද්ද? නෑ දැන් ඇත්තටම අපි නෑ නෑ පොඩි පොඩි මොකද්ද අපි කිව්වේ මොකද්ද? දැන් ඔයගොල්ලෝ කිව්වේ ඔය කිව්වේ මොකද්ද මේ ඔව් මොකද්ද? ස්ට්‍රැටජික් ටයිම් අවුට්. ඇයි? ඒක අපි තමයි. හරි ඔව් ඉතින්. ඒ අපේ පහළවල බෆලෝස් අපි ප්ලේ සෙල්ලම් කරනකොට අපි තමයි ෆීල්ඩ් කළේ, අපි බෝල් කළේ. එතකොට මැද්දෙන් හරක් රංචුවක් ආවා. හරක් රංචුව යනකම් අපි ඉතින් මේ පොඩ්ඩක් කාලය ගත කළා පැත්තකට වෙලා. ඒ අතරේ අපි කතා කර කර හිටියා. ඊට පස්සේ අරගොල්ලෝ සෙල්ලම් කරන වෙලාවේ කිව්වා මේ ඒගොල්ලෝ මේ බෝල් කරන ෆීල්ඩ් කරන වෙලාවේ කිව්වා අපිටත් ඕනේ ඔයගොල්ලෝ විනාඩි දෙකක කාලයක් ගත්තා පොඩ්ඩක් කතා වුණා. ඒ හින්දා අපිටත් ඕනේ ඒ වගේ කාලයක් පොඩ්ඩක් කියලා අපි ඊට පස්සේ ඒකෙත් ඊට පස්සේ තමයි ඒගොල්ලන්ටත් ඒ ක්‍රමේ ආවේ. ඒගොල්ලන්ටත් විනාඩි දෙකක් දුන්නා. දුන්නා විනාඩි දෙකක්. මේ හරක් පැන්න හින්දා. ඔව් අනිත් එක තමයි ඔය දැන් ගහනවනේ ට්‍රම්පට් පාට් එකක් අර මෙහෙම ගහන්නේ. කියලා ගහනවනේ ට්‍රම්පට් පාට් එක. ඒ ට්‍රම්පට් පාට් එක පවා අපේ හරක් එලවන්න පාවිච්චි කළේ. ඒ මුලින්ම. ඒක තමයි දැන් ඔය හැම මැච් එකටම පාවිච්චි කරන්නේ. දැන් ඔයගොල්ලෝ හරක් එලවන්න ගහපු එක නලාව තමයි දැන් ඔය හැමෝම ගහන්නේ. නෑ අපි ගෙනාවේ බස් එක නලාවක් ගෙනාවේ. නෑ ඒක තමයි ගහන්නේ වුණා. ඔව් ඒක තමයි දැන් දිගට ස්ටයිල් එකක් විදිහට යන්නේ. ඔය හරක් එලවන ඒවා නෙවෙයි දැන් අපි කතා කරන්න ඕන. ඇත්තටම මේ ස්ට්‍රැටජි ගැන අපි කතා කරන්න ඕන ක්‍රිකට් ක්‍රීඩාවේදී. දැන් මේ වෙලාවේදී මට කියන්න ඕන මං කියාගෙන හිතාගෙන ආපු එකක්. ඇත්තටම මේ 20 20 ක්‍රිකට් කියලා කියන්නේ හරි වේගවත්. ඒ කියන්නේ පිතිකරුවෝ විශේෂයෙන් වේගයෙන් පන්දුවට පහර දෙනවා. අපි දැකලා තියෙනවා ප්‍රේක්ෂකයෝ. එතකොට මේ ප්‍රේක්ෂකාගාර වලින් එන්නේ නිකන් පපරේ සද්ද. ඒ වගේම මේ කියන්නේ ලොකු හරි සද්ද. ඒ කියන්නේ මේ සංගීතය. එතකොට අර ගෑනු ළමයි ටික නටනවා. මේක හරි පිතිකරුවට ටිකක් අර එතකොට උත්තේජනයක් එනවා හයියෙන් ගහන්න. මේක අපි නතර කරන්න ඕන. දැන් අපේ කණ්ඩායම ගහන්න නැති වෙලාවට, ඒ කියන්නේ අනිත් කණ්ඩායම ගහන වෙලාවට අපිට පුළුවන් ඔර තියෙන දැන් ඔය ශෝක දිනවලදී වගේ වාදනය කරන සංගීත ඛණ්ඩ. අර තියෙන එපා වෙන්න එපා. එපා වෙන්න. ඒ කියන්නේ පිතිකරුවෝ එතකොට ගහන්නේ නෑ. තේරෙනවද? ඒ වගේ අපිට පුළුවන් අන්න ඒ වගේ දෙයක් අපිට පාවිච්චි කරන්න මේ අපිට එතකොට පුළුවන් අපේ අඩු ලකුණු ගානට උද්‍යෝගය අඩු වෙන්න නේ. අඩු ලකුණු ගානට ඒ අනිත් කණ්ඩායම අඩු කරගන්න. DJ එහෙම කරන කට්ටියට කියන්න ඕනේ. ඔව්, DJ කරන කට්ටිය විශේෂයෙන් ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. එහෙමනම් අපිට ලැබිලා තියෙන කාලය මෙපමණයි. අපි අපේ ශ්‍රී ලංකා කණ්ඩායමට සුබ ප්‍රාර්ථනා කරනවා. ජය ලැබෙන්න කියලා මේ තරඟයේදීත් අවසාන තරඟයේදීත් අපිට ජය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා..